ලයනල් රන්වලයන්ගේ ප්‍රථම ප්‍රාසංගික ජනගී සම්දර්ශන පාන් කිරිටි පොල්ලමරනවා පාන් කිරිටා බෙරේ ගහනවා උන්ගේ පැටියෝ කඹේ නටනවා කංකොට නිලමේ කුඹුරු කොටනවා කංකොට නිලමේ කුඹුරු කොටනවා ජනගී සහ ජනගී ඇසුරෙන් නිර්මිත නව නිර්මාණ රැසක් සමඟ පොඩ්ඩි බාලේදි මාත් එක්කයි හැදුනි ලන්දේදි කන්දේදි ඇඟි මුත්තන් කෙලියේ ළඟදි ඉඳන් ඒකි නෑ නොවැ දැක්කේ කෙලි පොඩ්ඩි ගෙට වෙලා වාගේ නැන්දි ළඟදි ඉඳන් මේකි නෑ නොවැ දැක්කේ කෙලි පොඩ්ඩි ගෙට වෙලා වාගේ දොළොස් මහෙන් දොළොස් මහට යන ගමනින් සෙතක් වේද පරණ පුරුදු අතර දමා උතුම් මිනිස් ගති ගෙනේද උනුන් අසන අවිදිම දා දිව්‍ය අදනා බව දැනේ මිනිස් කුලේ උපන් සැවොත් කිරිවදිනා ගොයම බලා සිත සොඳිනා නැගෙන මෙනා ඉරුකුමරා දුටු වඩනා පෙරදිගිනා වඩිනු මෙනා අහසේ නව නිෂ්පාදනයක් ලෙසින් සහස්රක වේදිකාවේ